ඔයගොල්ලෝ අදත් එකතු වෙන්නේ හෙලගේ YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එක කතා කරනවා ටයිටල් එක සහ thumbnail එකේ දැක්ක විදිහටම zoom medium එක තියෙන කැමරාව freeze කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම අපි මෙතන යොදා ගන්නේ පුංචි ට්‍රික් එකක්. සමහරු මේක දන්නවා ඇති. ඒ වගේම ගොඩක් අය මේක ගැන දන්නේ නැහැ. ඉතින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම Facebook එකේ අපි like කරන්න. අද කතා කරමු කොහොමද zoom medium එක තියෙන කැමරාව freeze කරගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ WhatsApp එකේ තියෙන Zoom meeting එකේ link එක click කරලා meeting එකට මේ විදිහට log වෙනවා. සාමාන්‍ය විදිහටම ඔයා log වෙන විදිහට ඔයාට Zoom meeting එකට මෙන්න මේ විදිහට පිවිසෙන්න පුළුවන්. ඉතින් අපි Zoom meeting එකට දැන් අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතන තමයි අපේ meeting එකේ තියෙන ප්‍රධානම දේ. එහෙනම් නැත්නම් අපි මේ වීඩියෝ එකේ තියෙන ප්‍රධානම අරමුණ ඉටු කරගන්න යන්නේ. ඉතින් මෙතනදී මුලින්ම කරන්න ඕන වගේ සාමාන්‍ය විදිහට start video කෙනෙක් click කරලා මෙන්න මේ විදිහට වීඩියෝ එක on කරගන්න ඕනේ. එතකොට ඔයාලට මේ දකුණු පැත්තෙන් බලා ගන්න හම්බෙන්නේ වාගේ ටීචර් එක මොන තවන්ගේ host ගේ device එක. යාට පේනවා ඔයා live මොනවාද කරන දේවල් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ recent tab වලට යන recent tab වලින් මේ Zoom meeting app එක pop up view එකක් විදිහට ගන්න පුළුවන්. මේක Samsung smartphone වල නම් කරන්න මෙන්න මේ විදිහට. අනිත් smartphone වලත් මම හිතනවා මේක පුළුවන් වෙයි කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට තියාගෙන පල්ලෙහා තියෙනවා camera app එක වල බලා ගන්න පුළුවන්. සාමාන්‍ය phone එකට යන camera app එක. ඉතින් ඔයාලට පුළුවන් මේ කැමරා ඇප් එක ඕපන් කරගන්න. කැමරා ඇප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ host device එකේ ඔයාගේ කැමරා on කරලා තියෙනවා කියලා පේනවා. ඒ වගේම තමයි ඔයා කරන හැම දෙයක්ම පේන්නේ ෆොටෝ එකක විදිහට. එහෙම නැත්නම් ඔයාගේ කැමරාව ස්ටක් වෙලා තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ pop up screen එකත් ටිකක් scale කරගෙන lock කරගන්න. එතකොට පල්ලෙහා තියෙන කැමරාවේ view එක ඔයාලට පේන්නේ නැහැ. ඒ වගේම තාමත් ඔයාලට බලා ගන්න පුළුවන් අපි කොච්චර scale කරත් කොච්චර වෙනස්කම් කරත් මෙන්න මේක stuck වෙලාමයි තියෙන්නේ. ඉතින් හැබැයි කැමරා app එක නම් මෙතන පල්ලෙහෙන් අයින් කරන්න යන්න එපා. හැබැයි අයින් කරොත් ඔයාගේ මේ freeze වෙලා තියෙන කැමරාව ආයෙ පාරක් ඔයාව live පේන්න ගන්නවා. ඉතින් ඒ හින්දා ඔන්න ඔය විදිහට තමයි අද අපි කතා කරේ කොහොමද Zoom meeting එකේ කැමරාව freeze කරන්න කියලා. ඉතින් අන්න ඔය දේ ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි සරලවම කතා කරේ. ඔයා මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් මම හිතනවා ඔයා මේක නොදන්න දෙයක් වෙන්නද කියලා. එහෙනම් ඉතින් අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන අතුපාට subscribe button එක channel එක subscribe කරන්න. ඒ වගේම මෙහෙ පැත්තේ තියෙන bell icon එක click කරලා notification එක enable කරලා වීඩියෝ එක යාළුවන්ට share කරන්නත් අමතක කරගන්න එපා. එහෙනම් ඉතින් වීඩියෝ එක comment කරන්න, මේක like කරන්න, ඒ වගේම නොදන්න වෙනවට දැන් මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් interesting වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.